ආයුබෝවන් ඩයිනින් ටේබල් රෙසිපීස් channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඕගොල්ලන් එක්ක හදන්න හිතුවේ ටිකක් වෙනස් කෑමක්. කොහොමද මේ වෙලාවේ garlic bread එකක් කන්න තිබුණා නම්. අපි දන්නවනේ අපි කාටවත් මේ වෙලාවේ එළියට යන්න බෑ කියලා අපිට කන්න හිතුණා තරම් ඉන්න. ඉතින් ඒ නිසාම මම හිතුවා ගෙදරදී රසම රස cheesy garlic bread එකක් හදන විදිය ඕගොල්ලන්ට කියලා දෙන්න ඕනේ කියලා. එහෙනම් අපි බලමු මොනවාද ඕන කරන දේවල් කියලා. මුලින්ම අපිට ඕන කරන්නේ පාන් පිටි කෝප් එකක්, කෑලි මිරිස් ටිකක්, ඊස්ට් තේ හැඳක්, සීනි තේ හැඳක්. ඒ වගේම මෙතන තියෙන්නේ මද උණුසුම් වතුර කෝප්ප කාලක්. මේක මම පාවිච්චි කරන්නේ ඊස්ට් ටික තිය කරගන්න. ඒක නිසා තමයි අපි පොඩ්ඩක් රස්නින් ගන්න ඕනේ වතුර එක. බටර් තියෙනවා මේස හැඳි 2ක් 3ක් අතර ප්‍රමාණයක්. ඊපස්සේ processed cheese ග්‍රෑම් 100ක් විතර, මොසරෙල්ලා cheese ටිකක් තියෙනවා. ඊපස්සේ අපිට ඕනේ ඔරිගානෝ, dry parsley, ලුණු, ඕනෙම oil වර්ගයක්. ඊට පස්සේ මෙතන තියෙනවා garlic මේස හැඳි 2ක් විතර. එතකම වතුර. මේ ටික තමයි ඕන වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. පළවෙනියටම කරන්න ඕනේ අපි ඊස්ට් ටික අර රස්නේ වතුර ටිකත් එක්ක දිය කර ගන්න ඕනේ. ඊස්ට් ටික හොඳට ඇක්ටිවේට් වෙන්න. දැන් මේකටම අපි සීනි තේ හැඳක් දාගන්න. ඊපස්සේ ටික මික්ස් කරලා හොඳට මික්ස් කරාට පස්සේ මේක වහලා විනාඩි 10ක් පැත්තකින් තියන්න හොඳට සෝමත් වෙන්න. දැන් ඊස්ට් ටික හරියනකම් අපි පිටි ටික මික්ස් කරගමු. පිටි කෝප් එක මේ වගේ බෝල් එකකට දාගන්න. දැන් මම පිටි එකට ලුණු තේ හැඳි කාලක් එකතු කරගත්තා. ඊපස්සේ ඒකටම කෑලි මිරිස් තේ හැඳි භාගයක්, ඔරිගානෝ තේ හැඳි භාගයක් එකතු කරගන්නවා. දැන් අපි ඊස්ට් ටික ගානට ඇක්ටිවේට් වෙලා තියෙන්නේ. පෙන වගේ ආවා කියන්නේ මේ ගානට තමයි තියෙන්න ඕනේ. මේ ගානට ෆර්මට් වෙන්නේ නැතුව මේ එකට දාන්න එපා. මේ විනාඩි 10කින් මේ ගානට ආවේ නැත්නම් තව ටිකක් වෙලා වහලා තියන්න. දැන් මම පිටි එක පොඩ්ඩක් අතින් මෙහෙම කවලම් කරගන්නවා. ඊට පස්සේ ඒකටම ඊස්ට් ටිකක් දාගන්න. දැන් ඊස්ට් ටික එකතු කරගත්තට පස්සේ හොඳට එක මික්ස් කරගන්න. දැන් ඊස්ට් ටික දාලා මික්ස් කරගත්තාම මේ විදිහට තියෙන්නේ. මම ඊස්ට් තිබුණ භාජනයේටම තව වතුර මේස හැඳි 2ක් විතර එකතු කරගත්තා. දැන් ඒ ටිකත් මේකට දාලා අපවන්නවා. අපිට ඕන කරන පදම හරියට එනකම් වතුර ටික දාලා මේක අනා ගන්න ඕනේ. දැන් මම ඔක්කොම වතුර මේස හැඳි 3ක් එකතු කරගත්තා. දැන් ඔයගලන්ට පේනවා මේක හරිය ස්ටිකි ඩෝ එකක් තමයි තියෙන්නේ. දැන් මේ ඩෝ එක තව හොඳට අනා ගන්න ඕනේ. අද දෙකම පාවිච්චි කරත් කමක් නැහැ. හොඳට අනා ගන්න ඕනේ විනාඩි 10ක් විතර. එතකොට මේ ස්ටිකි ගතිය නැති වෙනවා හොඳට ඇනුනට පස්සේ. ඒ ගානට එනකම් හොඳට මෙහෙම ඇදලා අත් දෙකකින් උනත් කමක් නැහැ. මෙහෙම ඇද අනා ගන්න. දැන් මේ තියෙන මම විනාඩි 3ක් විතර අනාගත්ත ඩෝ එක. ඇත්තටම විනාඩි 10ක් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් පේනවා දැන් ඒක අර කලින් තිබුණා වගේ ස්ටිකි නෑ හොඳට තියෙනවා. මම තව විනාඩි 2ක් විතර අනා ගන්නවා. දැන් මේ තියෙන අපි අනාගත්ත ඩෝ එක. දැන් මේකට ඔයිල් ටිකක් උඩින් ගාලා පැය දෙකක් අතර වෙලාවක් අපි මේක පිපෙන්න තියන්න ඕනේ. ඒක මේ තියෙන සයිස් එක වගේ ඩබල් වෙලා එනකම් පිපෙන්න තියාගන්න ඕනේ. ඒක ඩිපෙන්ඩ් වෙනවා ගෙදර ඔයගලන්ගේ ටෙම්පරේචර් එකත් එක්ක. හුඟක් රස්නේ වෙලාවක නම් පැයක් වගේ තිබ්බම ඇති.
මේකේ තෙල් පොඩ්ඩක් ගන්න නැත්නම් අර උඩ ඩ්‍රයි වෙන නිසා. ඊට පස්සේ මේ විදිහට ක්ලීන් රැප් එකකින් හරි නැත්නම් ලිඩ් එකකින් හරි හොඳට කවර් කරලා පැය දෙකක් විතර කාලයක් පිපෙන්න තියාගන්න. දැන් අපි පිටියක පිපෙන අතරතුරේදී මම garlic bread එකේ උඩින් ගන්න බටර් එක හදා ගන්නවා. ඒකට මේ බටර් මේ හැඳි දෙකක් විතර ගන්නවා. ඒකටම සුදුලුණු මේ හැඳි කමාරක් විතර එකතු කරා. දැන් ඕගලන්ට ෆ්‍රෙෂ් පාස්ලි තියනවා නම් අපිට මේකට හොඳ ෆ්‍රෙෂ් පාස්ලි එහෙම නැත්නම් ඩ්‍රයි එක උනත් කමක් නැහැ. ටිකක් වැඩිපුර පාස්ලි එකතු කරගන්න. ඊපස්සේ ඒක හොඳට මික්ස් කරගන්න. දැන් අපි මේ බටර් පේස්ට් එකත් පැත්තකින් තියාගෙන අපි ට්‍රේ එක ප්ලාස්ටික් කරගමු. මම අද හදන්න ගන්නේ මේ වගේ ට්‍රේ එකක්. මේකට ඔයගලන්ට පුළුවන් ඔයිල් ටිකක් ස්ප්‍රේ කරන්න. එහෙම නැත්නම් බටර් ටිකක් ගා ගන්නත් පුළුවන්. ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. පොඩ්ඩක් අර ස්ටිකි ගතිය අඩු වෙන්න මේ වගේ ඔයිල් ටිකක් හරි බටර් ටිකක් හරි තවර ගන්න. දැන් මගේ ඩෝ එක පැයකටත් අඩු කාලයකදී මට ඕන විදිහට මේක පිපිලා තියෙනවා. මේ විදිහට කලින් තිබුණ ප්‍රමාණය වගේ ඩබල් වෙලා තියෙනවා. මේ ගානට පිපුණා කියන්නේ ඩෝ එක හරි. මම දැන් ආයෙ සැරයක් ටිකක් ආයෙත් මික්ස් කරගන්නවා මේක. ඊට පස්සේ තව විනාඩි 10ක් විතර වහලා තියන්න. හරි දැන් මම ඩෝ එක තවත් විනාඩි 10ක් තියාගත්තා. දැන් අපිට පුළුවන් අපේ garlic bread එක හදා ගන්න. දැන් මම කෙලින්ම මේ වගේ මේ තැටියෙම මේක තුනී කරලා රොටියක් වගේ හදා ගන්න හදන්නේ. ඔයගලන්ට ඕන නම් මේක වෙනමම රෝලින් පින් එකකින් තුනී කරගෙන තැටියට දා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම කෙලින්ම තැටියෙම තුනී කරලා අපි රොටියක් හදා ගන්නවා වගේ මේ තුනී ලේයරකට මේක දා ගන්න. දැන් මේ බලන්න මේ ඩෝ එක හරිම සොෆ්ට්. ඒ හින්දා මේ තුනී කරගන්න හරිම ලේසි. වැදගත්ම දේ ඔයගොල්ලෝ තුනී කරගන්නකොට හැමතැනම එකම ගානට එන විදියට හදා ගන්න. මේ තියෙන තුනී කරගත්ත අපේ මිශ්‍රණය, පිටි මිශ්‍රණය. දැන් මේකට අපි හදාගත්ත garlic and butter paste එක දා ගන්න ඕනේ. දැන් මේ butter and garlic spread එක දාගන්නකොට ඕගලන්ට ඕනේ නම් මේ රොටියේ මෙහෙම භාගයකට විතරක් දාන්නත් පුළුවන්. මොකද අපි මේක දෙකට නමන නිසා. එහෙම නැත්නම් spread එක විතරක් සම්පූර්ණ රොටියටම යන්න spread කරගන්න. දැන් අපි මේක දෙකට නමලා මේ දෙකම මෙහෙම හොඳට බයින්ඩ් වෙන්න මේ වටේට වතුර ගා ගන්න ඕනේ. ඒ නිසා මේ වගේ පොඩි ධාරයක් ඉතුරු කරලා butter ගා ගන්න. දැන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ butter and garlic spread එක දැම්මම. ඊට පස්සේ අපිට තියෙන්නේ cheese ටික දාගන්න. cheese ටික දාගන්නකොට මම සම්පූර්ණ රොටියටම දාන්නේ එක පැත්තකට විතරයි දාන්නේ. දැන් cheddar එක දැම්මා. දැන් ආයෙ උඩින් mozzarella cheese ටිකක් තමයි දාගන්නේ. දැන් ආයෙ අර mozzarella කුඩේ මම ඉතුරු cheddar ටිකක් දාගන්නවා. දැන් අපි මේක දෙකට නමා ගන්න ඕනේ. දැන් එහෙම දෙකට නමා ගන්නකොට හොඳට මේ දෙක දෙපැත්ත බයින් වෙන්න මේ වගේ මේ ලයින් එකේ වතුර ටිකක් ගා ගන්න. වතුර වලින් ඒක හොඳට ඇලවෙනවා. ඒ නිසා තමයි අර බටර් ස්ප්‍රෙඩ් එක දානකොට අයිනට දාන්න එපා කිව්වේ. මොකද බටර් තිබුණොත් මේක හොඳට බයින් වෙන්නේ නැහැ. දැන් හිමීට එන්න දෙකට නමා ගන්න.
දැන් අපි මේ විදිහට නමා ගත්තට පස්සේ අපේ අර ඉතුරු ගාලික් බටර් ස්ප්‍රෙඩ් එක තියෙනවනේ ඒක හොඳට මේක උඩින් ආයෙ තවන්න. දැන් මේ අන්තිම ගාලික් බටර් ස්ප්‍රෙඩ් එකට මම එකතු කරනවා ඔරිගානෝ. ඒකම තව චිලි ෆ්ලේක්ස් ටික පොඩ්ඩක් දාගන්න. ඊපස්සේ ඒකත් හොඳට මික්ස් කරලා හොඳට අපව තවර ගන්නවා මේක උඩින්. දැන් අපි බටර් ස්ප්‍රෙඩ් එක දැම්මට පස්සේ මේක අර චීසි ගාලික් ස්ටික් වගේ තියෙන්න මේ විදිහට උඩ ලේයක විතර හියකින් පොඩ්ඩක් කපා ගන්න. ඉතින් අන්තිමේට මම තව ඔරිගානෝ ටිකක් මේ උඩින් දා ගන්නවා. මොකද මේ ඔරිගානෝ එකෙන් තමයි හොඳ ෆ්ලේවර් එකක් මේකට එන්නේ. ඒ නිසා මෙහෙම ටිකක් උඩින් දාන්න. දැන් අපි ගාලික් බ්‍රෙඩ් එක oven එකට දාන්න යන්නේ. ඒකට preheat කරගත්ත oven එකක් සෙල්සියස් අංශක 200ට preheat කරගත්ත oven එකක විනාඩි 20ක් මේක බේක් කරගන්න ඕනේ. ඊට වැඩිය බේක් කරන්න එපා. එතකොට ඒක soft ගතිය අඩු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ අපේ ගාලික් බ්‍රෙඩ් එක oven එකකින් එළියට ගත්තට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්නම් මේක පොඩ්ඩක් කඩලා මේ ඇතුලේ චීස් මේ විදිහට තියෙනවා. මේක හරිම soft. මේ උඩ ලේ එක crunchy. ඒ වගේම හරිම රසවත්. ඉතින් මෙන්න මේ වගේ මයොනීස් ටිකක් එක්ක හරි නැත්නම් කෙචප් ටිකක් එක්ක හරි ඔයගලන්ට මේ ගාලික් බ්‍රෙඩ් එක කන්න පුළුවන්. ඉතින් මං හිතනවා හැමෝම ගෙදර ඉන්න වෙලාවෙදී එක එක අලුත් ජාතියේ කෑම වර්ග try කරන්න හැමෝම කැමතිනේ. ඉතින් ඒ නිසා මේ මගේ චීසි ගාලික් බ්‍රෙඩ් එක ඔයගොල්ලන් අනිවාර්යෙන්ම හදලා රස බලයි කියලා මං හිතනවා. එහෙනම් ඉතින් ආයෙත් දවසක තවත් රසවත් කෑමක් එක්ක මං ඔයගොල්ලන්ගේ ගෙදරට එන්නම්. මං හිතනවා මගේ channel එක ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක share කරලා subscribe කරන්න අමතක කරන්න නැති වෙයි කියලා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.